ගමේ ගෙවල් වලට සාමාන්‍යයෙන් ගමේ ඉන්න ගැහැණුන් එනවා සාමාන්‍යයෙන් ඕපාදුප කියවන්න. සාමාන්‍යයෙන් ගෑනු අයගේ ඒක හැටියක්. ඉතින් මේ අය ආපුවාම තොලතෝංචියක් නැතුව කියවනවා. ගමේ අහල පහල අයනේ මොනවා කියන්න බෑ ඒ හින්දා. ඉතින් අපිට මේ කට්ටිය තොලතෝංචියක් නැතුව ඔහේ කියව කියව ඉන්නවා. අපේ කාලය කනවා. ඉතින් ඒ වගේ කෙනෙක් ආපුවාම අපිට එකපාරටම එයාලට යන්න කියන්න බැහැ. අපිට එයාලා කරදරයක්. ඉතින් එහෙම වෙච්චාම අපිට ඒ අයව පිටත් කරගන්න පුළුවන් පහසු ක්‍රමයක් තමයි මේක. මේක අద్දුටුවයි ප්‍රත්‍යක්ෂයි. හැබැයි මේක කරන්න ටිකක් අපහසුයි. කරගත්තොත් හරියටම හරි. ඔයා මුලින්ම නිශ්ශබ්දව පස්සෙන් පස්සට ගිහිල්ලා ඉවර වෙලා ගෙදර තියෙන කොස්ස අනිත් පැත්ත හරවලා මුල්ලකින් තියන්න. අනිත් පැත්ත කියන්නේ කොස්සේ මිට යටට කෙළි පැත්ත උඩට. කොස්ස අනිත් පැත්ත හරවලා ගේ වටේ රවුමක් නිශ්ශබ්දව ඇවිල්ලා ඇවිල්ලා ඉඳගෙන එයාගේ ඇස් දෙක දිහා බලන් ඉන්න. එතකොට එයා ආයේ අපේ මූණ ඉස්සරහා ඉන්නේ කෙලින්ම පිට වෙලා යනවා. දවස් 3කට එයා ආයේ අපේ ගෙදර එන්නෙත් නෑ. මේ ක්‍රමය ඔයගොල්ලෝ අත්හදා බලලා මට කමෙන්ට් එකක් තියන්න. එහෙනම් අපි ආයෙත් වීඩියෝ එකකින් හමු වෙමු. බයි බයි.